ඉතින් මේ අයිටම් එකත් AliExpress එකේ ප්‍රයිස් එක අඩුවට තියෙන high quality අයිටම් එකක්. මේක beauty instrument එකක්. ඉතින් මේකේ නම තමයි Octopus face cleaner brush. මේකෙන් වෙන්නේ face එක හොඳට clean කරගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 298යි. ඒ විතරක් නෙමෙයි මේක free shipping. ඔයාලට එක එක කලර්ස් වලින් ගන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති green color එක, purple, pink, blue, light blue ඒ වගේ ගොඩක් එක එක කලර්ස් වලින් තියෙනවා. මමත් මේක ඕඩර් කරා. ඉතින් මම මේක ගැන රිවිව් එකක් ඉස්සරහට මගේ එක ගැන රිවිව් එකක් මම අරගෙන එන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ එක එක ෆොටෝස් තියෙනවා. ඒක මොන වගේද කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාලට පේනවා ඇති මේකයි 10යි ප්ලස් සෝල්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ 1000ට වැඩි මේක සෝල්ට් කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේකේ හොඳ රිවිව්ස් තියෙනවා. කලර්ස් එකක් දෙකක් නෙමෙයි ගොඩක් කලර්ස් තියෙනවා. ලයිට් බ්ලූ, එතකොට පර්පල්, ඩාර්ක් බ්ලූ, ඒ වගේ බ්‍රවුන්, පින්ක් අන්න ඒ වගේ ගොඩක් කලර්ස් තියෙනවා. ඉතින් මේක ඔයාලට ගන්නවා නම් ඔයාලට රිවිව්ස් බලලා කොහොමද අයිටම් එක කියලා බලලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා මේ අයිටම් එක මොකක්ද කොහොමද හදලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ අයිටම් එක සිලිකන් වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් මේක ෆේස් ක්ලීනින් අයිටම් එකක්. එතකොට රිවිව්ස් බලපුවාම ඔයාලට හොඳ රිවිව්ස් පේනවා ඇති. ඔයාලා රිවිව්ස් වල ෆොටෝස් දාලා තියෙනවා. එතකොට ඒක මොන වගේද? යාලා කොහොමද රිවිව් දීලා තියෙන්නේ? හොඳයිද නරකයිද කියලා හැමදේම ඔයාලට පේනවා ඇති. පේන ඇති ලස්සන කලර්ස් වලින් තියෙනවා. ලයිට් පින්ක්, ඩාර්ක් පින්ක් ඒ වගේ කලර්ස් වලින්. ඉතින් මේක තමයි ඒ අයිටම් එක. ඔයාලට මේ වගේ තවත් ප්‍රයිස් එක අඩු අයිටම්ස් මොනවද කියලා දැනගන්න ඕන නම් ඒ අයිටම්ස් ගැන දැනගන්න ඕන නම් එහෙම අයිටම්ස් AliExpress එකේ තියෙනවද මොනවද ඒ අයිටම්ස් කොහොමද ඒ වගේ රිවිව්ස් කියලා දැනගන්න ඕන නම් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට අපේ TikTok channel එකත් එක්කත් එකතු වෙන්න පුළුවන්. ඒකෙත් ගොඩක් අය ප්‍රශ්න අහලා තියෙනවා. ඉතින් මම ඒවට උත්තර දෙනවා. මොන හරි AliExpress එක ගැන ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට අපේ Instagram page එක, FB page එක, ඒ වගේම YouTube channel එකේ comment එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් TikTok channel එකේ අනිවාර්යෙන් comment එකක් හරි මට inbox message එකක් හරි දැම්මොත් මම අනිවාර්යෙන්ම reply කරනවා.